ආයුබෝවන්, තෙරුවන් සරණයි, නමෝ බුද්ධාය. පෙනෙන දේ පමණක්ම සත්‍ය නොවේ. සිතින් අවබෝධ කරගන්නා දේමයි යථාර්ථය. බුදු වදනේ ආශ්චර්යයයි. වෙනත් ලෝකයක් දැකීමට උත්සාහ කරනවට වඩා තමා තුළ ඇති ලෝභ, ද්වේෂ, මෝහ හඳුනාගෙන ඒවා විනාශ කිරීමට උත්සාහ කරන්න. සාමාන්‍ය පුද්ගලයන් තමන්ගේ නොදැනුවත්කම නිසා මනුෂ්‍ය සහ තිරිසන් ලෝක හැර වෙනත් ලෝකයන් නැතැයි සිතයි. අප බුදු වදන කෙරෙහි කිසිම වෙලාවක සැක නොකළ යුතුය. මන්ද බුදුරජාණන් වහන්සේ මහා අනුකම්පාවෙන් යුතුව අපට මේ සියලු සංස්කාරයන්ගෙන් මිදෙන මඟ පෙන්වා දී ඇත. අපගේ යහපත පවතින්නේ ඒ උතුම් කල්‍යාණ මාර්ගයේ ගමන් කර දුක් චක්‍රයෙන් නිදහස් වීම තුළමයි. සැමට සෙතක්ම වේවා. සැම දෙනා අකුසලෙන් මිදෙත්වා. සැමට කුසල් කිරීමට අවස්ථාව උදා වේවා. නමෝ බුද්ධාය.